Hi guys, ඉතින් ඔයාලත් මේ දවස්වල දකින්න නැති Facebook එකේ share වෙනවා ChatGPT එකෙන් කොහොමද ඔයාලටත් හිතා ගන්න බැරි විදියට ඔයාලව ඒ කියන්නේ Tamanටත් හිතා ගන්න බැරි විදියට තමන්ව drawing කරලා එයා දුන්නා මෙන්න මේ වගේ unbelievable images කිහිපයක්. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම ඔයගලන්ට කියලා දෙන්නේ කොහොමද ඔයාලත් ChatGPT free version එකෙන්ම ඔයාලගේ ජීවිතය ගැන ඔයාලට හිතා ගන්න බැරි විදිහට මාර විදිහට මාරම බිලිව් කරන්න පුළුවන් කියන මටත් එක හිතා ගන්න බැරි වුණා. ඔයාලට හිතා ගන්න බැරි විදිහට කොහොමද මේ විදිහට ඔයාගේ ලයිෆ් එක ජෙනරේට් කරගන්නේ කියලා. ඉතින් ඒකට ඔයාලට ඕනේ මෙන්න මේ ඩිස්ප්ලේ එකේ පෙන්නන එක අරගෙන ඔයා මේක ඩිස්ක්‍රිප්ෂන් එකෙන් මේක අරගන්න පුළුවන් මම කමෙන්ට් කරලා තියෙනවා. ඒක අරගෙන ඒක කොපි කරලා ඔයාලගේ ChatGPT එකට දාලා පේස්ට් කරලා එන්ටර් කරන්න. එන්ටර් කරපු ගමන් එයාලා DAL-E එකත් එක්ක එකතු වෙලා ඔයාගේ data analyze කරලා ඒ කියන්නේ ඔයා මේ දක්වා ChatGPT එක use කරලා තියෙන විදිහ ඒ වගේම ඔයා ChatGPT එක්ක ගනුදෙනු කරපුවා ඒ සියලු දේ එක්ක ChatGPT එක ඔයාව analyze කරලා ඔයාලට හිතා ගන්න බැරි විදිහට ඔයාව නිර්මාණය කරලා දෙයි. ඉතින් ඔයාත් මේක try කරලා බලන්න. try කරලා බලලා වීඩියෝ එකට අනිවාර්යයෙන්ම comment එකක් දාන්න ඔයාට ලැබුණු result එක මොකක්ද කියලා. ඉතින් මේ වගේ videos බලන්න Wanu X TikTok එක ඒ වගේම Wanu X YouTube එක subscribe කරලා follow කරලා Facebook එක follow කරලා share කරලා subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් වීඩියෝ එක අන්තිමනකම් බලවට පුංචි ට්‍රික් එකක් අරන් ආවා. ඔයා ChatGPT එක මේ විදිහටම කියන්න ඔයාගේ future එක next 5 year future එක draw කරලා දෙන්න කියලා ඊළඟ දවසේ ඔයා free නම් use කරන ඔයාට එක දවසකට එකයි draw කරගන්න පුළුවන්. ඔයා පැය 24කින් අහපුවා ඔයා ChatGPT කියන්න ඔයාගේ future එක draw කරලා දෙන්න කියලා අවුරුදු 5කින් කොහොමද තියෙන කියලා ChatGPT analyze එක පාවිච්චි කරලා ඔයාට ඔයාම සාස්තරයක් අහගෙන බලන්න.